පළවෙනි මාසේ 19 වෙනිදා එළවලු මිල ගණන්. 150 ගෝවා 150 200ත් අතර, මල් ගෝවා 400ත් 450ත් අතර, බෝංචි 400ත් 500ත් අතර, නුවරඑළිය කැරට් 250 350ත් අතර, නුවරඑළිය බීට්රූට් 400ත් 420ත් අතර, බීට්රූට් පුත්තලම 400ත් 430ත් අතර, තක්කාලි 330ත් 350ත් අතර, රාබු 80ත් 120ත් අතර, අර්තාපල නුවරඑළිය 370ත් 380ත් අතර, ලීක්ස් 250ත් 230ත් අතර, අර්තාපල් ආනයනික 120ත් 130ත් අතර, වැටකොළු 400ත් 500ත් අතර, බණ්ඩක්කා 200ත් 220ත් අතර, පතෝල 250ත් 270ත් අතර, කරවිල 400ත් 500ත් අතර, වට්ටක්කා මැලේසියන් 70ත් 100ත් අතර, බටු 180ත් 200ත් අතර, දෙහි 80ත් 100ත් අතර, ඉඟුරු 380ත් 400ත් අතර, කහ 200ත් 220ත් අතර, කොස් 140ත් 150ත් අතර, රතු ලූණු ආනයනික 290ත් 300ත් අතර, ගොටුකොළ 30ත් 40ත් අතර, අලිගැට පේර 690ත් 700ත් අතර, පේර 250ත් 260ත් අතර, කොමඩු 200ත් 260ත් අතර, පැපොල් 150ත් 180ත් අතර, අනෝදා 70ත් 80ත් අතර, අන්නාසි 180ත් 200ත් අතර, දිවුල් 200ත් 250ත් අතර, කෙසෙල් ඇඹුන් 200ත් 250ත් අතර, කෙසෙල් සීනි 80ත් 90ත් අතර, කරත්ත කොළඹන් අඹ 130ත් 140ත් අතර, පැෂන් 600ත් 700ත් අතර, කෙසෙල් ඇඹුල් 120ත් 130ත් අතර, රටකජු 210ත් 220ත් අතර, පොල් 120ත් 130ත් අතර, සුදු ලූණු 350ත් 360ත් අතර, නියැලි මිරිස් 690ත් 700ත් අතර, නෝකෝල් 180ත් 200ත් අතර, තුඹ කරවිල 700ත් 750ත් අතර, බටානා වට්ටක්කා 290ත් 300ත් අතර, තිබ්බටු 550ත් 600ත් අතර, එළබටු 350ත් 400ත් අතර, වම්බටු 200ත් 250ත් අතර, දඹල 100ත් 140ත් අතර, මෑකරල් දිගු 150ත් 200ත් අතර, අලු කෙසෙල් 150ත් 200ත් අතර, අලු කෙසෙල් 100ත් 120ත් අතර, ඇඹරැල්ල 150ත් 200ත් අතර, චව් චව් 80ත් 100ත් අතර, මාළු මිරිස් 600ත් 700ත් අතර, කොළ මිරිස් 500ත් 550ත් අතර, නයි මිරිස් 1800ත් 2000ත් අතර, ලොකු ලූණු ආනයනික 130ත් 140ත් අතර, කෙසෙල් කෝලිකුට්ටු 180ත් 200ත් අතර, රතු කෙසෙල් 300ත් 320ත් අතර, අඹ මාළු 50ත් 60ත් අතර, TJC අඹ 180ත් 200ත් අතර, අඹ වෙනත් 40ත් 50ත් අතර, පැෂන් 600ත් 700ත් අතර, නෙල්ලි බෙහෙත් නෙල්ලි 700ත් 800ත් අතර, බෙලි 200ත් 210ත් අතර, තැමිලි 120ත් 130ත් අතර, කඩල 270ත් 280ත් අතර, කව්පි 440ත් 450ත් අතර, මුං ඇට 590ත් 600ත් අතර, සියඹලා 490ත් 500ත් අතර, සොයා බෝංචි 590ත් 600ත් අතර, ඉරිඟු 140ත් 150ත් අතර, නිවිති 40ත් 50ත් අතර, අතුගෝවා 200ත් 220ත් අතර, කරපිංචා 70ත් 80ත් අතර, ලේටස් 690ත් 700ත් අතර, මුකුණු වැන්න 35ත් 50ත් අතර, ලූණු කොළ 190ත් 200ත් අතර, අර්ථතාපල් 230ත් 250ත් අතර, බතල 180ත් 200ත් අතර, මඤ්ඤොක්කා 90ත් 100ත් අතර, කිරි අල 200ත් 220ත් අතර, කොහිල 100ත් 110ත් 120ත් අතර මිල ගණන් වලට පැවතුණා. එහෙනම් හෙටත් මේ මිල ගණන් එක්ක හම්බෙමු. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න.. අමතක කරන්න එපා, හෙට මිල ගාන අනිවාර්යෙන් මං දානවා මේ වෙලාවටම.